Hello guys, so I am going to talk about Keshara Academy YouTube channel. And guys, hemo maasa wen balang hitapu video ga araginawa. Iting ada video ga api kiyanne Free Fire Advanced server ekata log wenna vidiya. Iting oyala penna di mage dan Free Fire Advanced server application ekak tiyenawa me vidiyata. Iting me app ekak download karaganne kohomada e wagema advanced server ekata sign up wenne kohomada kiyala pahadiliwa man video ekak karala tiyenne. Iting oyata puluwan e video ga balanda eka link ekak man dala tiyennam me video ge comment box ekage palaweni comment ekage. Iting pin karala athi comment ekak oyata puluwan e link ekata touch karala e video balala advance of account එක හදාගෙන මෙන්න මේ application එකට ලේසියෙන්ම download කරගන්න. ඊට පස්සේ දැන් අපි මේ app එක open කරගන්න යන්නේ guys. එහෙනම් video නරක කලි video like එකකුත් දාන්න. ඉතින් ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් දැම subscribe කරලා notification bell එකත් all press කරලා තියාගන්න. එහෙනම් අපි යමු video එකට. Hari boys, mam may with you Free Fire Advanced server application open Karaganama. I think what a pain with the normal app that I make interface. I think Godaka make a palo any par vendor eating advanced server login, Mukha Gipar, Godaka, Hadagan Beruna. I think a balum advanced server getting all a confused soon Gabunga and Mugadigota, advanced server Kakianigan, Supreme account Takogita, I think Hammer the Amabit, Nobile Gunplan, Diamond Eva Gedeva. I think a balum maker come with the login Nikila. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තියෙන මැද guest කියලා බටන් එකක් මෙන්න මේ සුදු පාට එක. ඒක ටච් කරගන්න. ඒක ටච් කරාට පස්සේ මෙතන go to කියලා ඇති තියෙනවා. ඒක ටච් කරගන්න. ඊට පස්සේ boys ඔයාලට කරන්න තියෙන්නේ මේ වගේ තැනකට එනවා. දැන් ඔයා මෙතනින් folder එකක් select කරගන්න ඕනි. ඉතින් මෙතනින් ඔයා මේ යට තියෙන use folder කියලා අන්න එක ටච් කරගන්න. ඊට පස්සේ මෙතන allow access දෙන්න. දැන් ඔයාලට පේනවා ඇති අපේ folder එකක් select වුණා. දැන් ඔයාලට තියෙන්නේ මේක ටච් කරන්න විතරයි මෙතන. ඊට පස්සේ ඔයා මේ වගේ තැනකට එනවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති අර free fire අපි අලුතෙන් මේ account එක හැදුවා වගේම තමයි දැන් පෙන්වන්නේ. ඉතින් අපි පොඩ්ඩක් මේක touch කරලා මේ විදියට skip කරගන්නවා මේ විදියට confirm කරලා. දැන් ඔයාලට මෙතනින් නමක් දාගන්න පුළුවන්. ඉතින් මම නමක් දාගන්නම් මුලින්ම. හරි boys මම මේ විදියට නමක් දාගත්තා. දැන් අපි මේක log වෙන්න තියෙන්නේ. ඊට පස්සේ ආව මේ වගේ තැනකට එනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ හරිම ලේසි දෙයයි. ඔයාලට මතක ඇති මම කිව්වා කලින් වීඩියෝ එකේ කෝඩ් එකක් ගැන. ඉතින් අර කෝඩ් එක කොපි කරගන්න කියලා. අන්න ඒ කෝඩ් එක මෙතන හරියටම paste කරගන්න තියෙන්නේ මේ විදියට. paste කරලා මේක okay කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති account activation successful කියලා. දැන් ඉතින් මේක touch කරන්න විතරයි තියෙන්නේ boys. අපි යනවා දැන් Free Fire advanced server එකට මේ විදියට. ඔන්න guys ඉතින් හැමෝම බලන් හිටපු Free Fire advanced server එක අපි මේ විදියට open කරගන්නවා. ඉතින් අපිට මුලින්ම මැච් එකක් ප්ලේ කරන්න තියෙනවා අපි මේකෙන් බැක් එමු මේ විදියට. හරි guys ඉතින් ඔන්න දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාලට Free Fire advanced server එක. ඉතින් අපි බලමු මේක දැන් diamond එහෙම කොහොමද ගන්න කියලා. ඉතින් mail box එක ලියුමක් අවිලා දිනවා exp 10000ක්. අම්මෝ නේද? ඉතින් ඒක අපි මේ විදියට claim කරගන්නවා. වෙන්නේ එකපාරට level 13ට ගියා. confuse වෙනවා. හැමදේම boys මේක නොමිලේ වලට පේනවා ඇති maximum දුන්නා. I think I balam make a diamond him a coma the gangilla. Eating maybe the rabbit, mulim Adam character is agan bulwa. It was a all the pain with the level up mission guinea year was a mulin diamond pansi yatino. It was a diamond dahatino. It was a boy's all the pain with the level pahalo at a gihama minime heroic batch harda combino. Evagam level visited them a diamond did the high level theater them at was a diamond hadaha combino. ඉතින් ඔයාලට මේ විදිහට diamond විතරයි boys මේක ගන්න පුළුවන්. ඉතින් diamond පේනවා ඇති යන යනතන diamond තියෙන. මේ 5000 2000 10000 700 ඔහම ඔහම diamond දිනවා. ඉතින් ඔයාලට පේනවා ඇති diamond ඒ වගේම තමයි boys මේක එක දෙයක් නෑ. මොකද කිව්වොත් luck roll එක මේක අයින් කරලා දිනවා. ඉතින් මම ඔයාලට store එක open කරලා පෙන්නන්න මුලින්ම. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මගේ account එකේ diamond 1800ක් තියෙනවා. ඉතින් මේ හැම කැරක්ටර් එකම අපිට gold එකකට හරි මේ diamond එකකට හරි තමයි ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක තමයි මේ මේක තියෙන වාසිය. ඉතින් අපි මේ විදිහට කැරක්ටර් එකක් ගත්තා. අපි ෆැෂන් වලට ගිහිල්ලා ඔයාලට මම පෙන්නන්නම්. ඉතින් ඔයාලා දන්නවා විදිහ හැමෝම ආසා මෙන්නේ පරණ කළු කොණ්ඩෙට හැමෝම මේකට කැමති. ඉතින් මේක අපිට diamond එකකට ගන්න පුළුවන්. ඒ වගේම තමත් items ගොඩක් තියෙනවා. ඉතින් boys අපි පල්ලෙහාට ගිහිල්ලා බලමු තව මොනවද අපිට මේ ගන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනදි පරණ kit bundle ගොඩක් තියෙනවා මේකේ. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් පරණම items තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඔයාලට පේනදි මෙන්න මේ රෝස මල දෙන emote එක අපිට diamond එකකට ගන්න පුළුවන්.
ඒ වගේම තමයි කෝබ්‍රා ඉමෝට් එක අපිට ඩයමන්ඩ් එකකට ගන්න පුළුවන්. ඉතින් අපි ඔක්කොම ටික ගම්නවා මේ විදිහට. ඉතින් අම්මෝ ගැම්මක් නේද? ඉතින් මේ මේ කවුන්ට් එක අනිත් එකකට ගන්න දිනන කොහොමදරි හැමදේ අම්ම නොමිලේ. ඉතින් ඔයාලට වෙනදි මේ ඇනිමේෂන් මේ බූජ බණ්ඩල් එකේ ඇනිමේෂන් එක පේනවා ඇති හැමෝටම. ඉතින් මේවා ඔක්කොම ඩයමන්ඩ් එකකට තමයි ගන්න පුළුවන් ඇඩ්වාන්ස් සර්වර්. ඉතින් බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් අපි තාම බලමු මේ සර්ෆ් බෝඩ් ඒවා. ඒ වගේම බෑග් පැක් තියෙනවා. ලූට් බොක්ස් වෙහිකල් අනම්මනම් හැම දෙයක්ම ඩයමන්ඩ් එකයි බොයිස්. ඉතින් පරණම ඇවටාර්ස් බැනස් තියෙනවා. ඉතින් මේවා මං හිතා මේ අප්කමින් දේවල්. මොකද ඇඩ්වාන්ස් සර්වර් වලට ඉස්සරහට එන්න තියෙන අයිටම්සුත් දානවා. ඉතින් මේ විදිහට පෙට්ලානම් සාමාන්‍ය ගණන්. ඉතින් ඒ වගේ තමයි හැමෝටම කියන්නේ තියෙන කස්ටම් කාඩ්. කස්ටම් කාඩ් එක බොයිස් අපිට අනිත් account එකේ ඩයමන්ඩ් 100යි, මේක ඩයමන්ඩ් 1යි. ඉතින් ඔයාලට පේන ඇති දැන් කස්ටම් කාඩ් ගන්න හදන්නේ අපි මේ විදිහට. කස්ටම් කාඩ් ගන්නවා 99යි ගන්න පුළුවන් අපිට උපරිම. ඉතින් මේ විදිහට කස්ටම් කාඩ් 99ක් ගත්තා. ඉතින් එතකොට මේ බණ්ඩල් එකකුත් දෙනවා අපි ඒකත් ගමු මේ විදිහට. හරි බොයිස් ඉතින් අපි කස්ටම් කාඩ් ගත්තා. ඒ වගේම ක්‍රාෆ්ට්ලෑන්ඩ් කාඩ් අපිට ක්‍රාෆ්ට්ලෑන්ඩ් රූම් කාඩුත් ගන්න පුළුවන් බොයිස් කැමති තරම්. ඉතින් අපි මේ වේපන් පැත්තට පොඩ්ඩක් ගිහිල්ලා බලමු අපිට මොනවද ගන්න පුළුවන් කියලා මේ විදිහට. ඉතින් ඔයාලට පේනවා ඇති අපිට මේ වේපන් එහෙම ඇති තරම් ගන්න පුළුවන්. ලූඩ් මේ වේපන් බොක්ස් එහෙම ඕපන් කරන්න පුළුවන් ඇති තරම්. ඒ වගේම තමයි යෝගන් මැක්ස් කරන මෙන්න මේ කෑලි ඒවත් අපිට ගන්න පුළුවන් ඕන තරම්. ඉතින් බොයිස් ඔන්න ඔය ටික තමයි මේ ඇඩ්වාන්ස් සර්වර් එකේ තියෙන. ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මේ පෙට් පැක් එක අම්ම තියෙනවා ඩයමන්ඩ් 25යි. ඉතින් මේ වගේම තමයි මැජික් කියුබ් බණ්ඩල්. ඉතින් මේ මම ඩවුන්ලෝඩ් කරලා නැහැ. ඉතින් මේ මැජික් කියුබ් බණ්ඩල් එහෙම ඔයාලට පේන ඇති හැම දෙයක්ම තියෙනවා මේකේ. ගන් ස්කින් ඒ වගේ මේ ඉස්සරහට එන්න තියෙන දේවලුත් මේ ඇඩ්වාන්ස් සර්වර් එකේ වැටෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉස්සරහට අපිට එන්න තියෙනවා නයිට් ක්ලවුඩ් බණ්ඩල් එක මේ විදිහට. ඉතින් අපි පොඩ්ඩක් ඩවුන්ලෝඩ් කරගන්න බලමු. හරි මෙගාබයිට් පොඩි ගානයි තියෙන්නේ. ඉතින් අපි මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නවා. නයිට් ක්ලවුඩ් බණ්ඩල් එක තියෙනවා. ඒ වගේ මේ වැම්පයර් එක ඒ වගේ අයිට් මේ තියෙනවා. ඒ වගේම ආක්ටික් බ්ලූ එක ඔයාලට පේනවා ආක්ටික් බ්ලූ බණ්ඩල් එකත් මෙතන තියෙනවා. ඒ වගේම අපිට තව මේ ගන්න පුළුවන් FF ටෝකන් වලින්. ඉතින් ඔයාලට මෙන්න ඇති රෝයල් ටෝකන් කියලා જાතියකින් අපිට මේවත් ගන්න පුළුවන්. ඉතින් බොයිස් ඔන්න ඔය ටික තමයි අපිට මේකෙන් දැනට බලා ගන්න පුළුවන්. ඉතින් කියන්න දෙයක් නැහැ බොයිස්. ඉතින් පට්ටම පහරක් තමයි ඇඩ්වාන්ස් සර්වර් කියන්නේ. ඉතින් මේ ඇඩ්වාන්ස් සර්වර් එක අපි බලමු මේ අපේ ෆ්‍රෙන්ඩ් රික්වෙස්ට් එහෙම කොහොමද ගන්න පුළුවන්ද කියලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතනට ගියාට පස්සේ ඔයාලගේ ෆ්‍රෙන්ඩ්ලටත් මෙතනින් ඉන්වයිට් කරන්න පුළුවන්. ඒ වගේ තමයි මේකේ සාමාන්‍ය විදිහටම ඩයිනමික් ඩෝ එහෙමත් දාන්න පුළුවන්. ඔයාලා ඩයිනමික් ඩෝ දාලා සෙල්ලම් කරන්නත් පුළුවන්. ඉතින් බොයිස් ඔන්න විදිහට තමයි ඉතින් ඇඩ්වාන්ස් සර්වර් account එක රිව්‍යු කරේ. ඉතින් පට්ටම් පහරක් තමයි ආඩ පැති account එක මම ගිහිල්ලා වෙන්නන්නම් දැන්. අපිට හැම දෙයක්ම ඩයමන්ඩ් එකට ගන්න පුළුවන්. පේනදි කෝබ්‍රා animation එක එහෙම තියෙනවා. ඉතින් ගැම්මත් තමයි එහෙනම් කොල්ලනේ. එහෙනම් ඉතින් වීඩියෝ එක අනිවාර්යයෙන්ම ලයික් එකක් දාලා හැමෝටම බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම කමෙන්ට් එකකුත් දායන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම කියනවා ඔයා තාමත් ඇඩ්වාන්ස් සර්වර් account එක හදාගත්තේ නැත්නම් ඔයාලට පුළුවන් මම link එක දාලා තියන්නම් description එකේ සහ comment box එකේ පළවෙනි comment එකේ. ඒ වීඩියෝ එක බලලා හැමෝටම පුළුවන් ඇඩ්වාන්ස් සර්වර් එකක් හදාගෙන මේ විදිහට සෙල්ලම් කරන්න උනත් පුළුවන් ඕගොල්ලන්ට. ඉතින් අපි custom එක create කරලා බලමු. ඉතින් කට්ටියට ෂුවර් නැත්නම් මේ විදිහට පේන ඇති custom card 99ක් තියෙනවා. වාරක් තමයි ඉතින්. හරි මේ විදිහට අපි custom එකක් create කරගන්නවා. ඉතින් ඔයාලට පේන ඇති කිසිම ප්‍රශ්නයක් නැහැ අපිට නෝමල් විදිහට කස්ටම් එකක් උනා ප්ලේ කරගන්න පුළුවන් බොයිස්. ඉතින් ඔන්න මේ ට්‍රේනින් වෙන්න කැමති අයට එහෙමනම් ඉතින් කස්ටම් කාඩ් ඇති තරම් ගන්න පුළුවන් දවසේම කස්ටම් කාඩ් 99ක්. අම්මෝනේත් එහෙනම් ඉතින් channel එකත් එක්ක දිගටම එකතු වෙලා හිටියොත් ඔයාලට මීටත් වඩා සුපිරි videos ඉස්සරහට බලා ගන්න පුළුවන්. එහෙනම් අපි තවත් video එකක් හම්බෙමු. හැමෝටම ජය වේවා.